මං උදේ අරක්කු භාගයක් ගැව්වා. ඉතින්? බාගෙට වැදුනේ බං. ඉතින් පරයෝ. අරක්කු භාගයක් තනියම කෙලියම වදිනවා තමයි. ඉතින් බාගෙටනේ වැදුනේ. පර බල්ලෝ. තෝ ගැව්වේ භාගයක්ද කාලක්ද? භාගයක් බිව්වේ. ඉතින් මගේ රත්තරන් පරයෝ. භාගයක් බිව්වම කාලක වෙරි එන්නේ නෑ, භාගයක වෙරි තමයි එන්නේ. හරි ඕයි බාගෙට වැදුනා කියලා මම කියන්නේ. අයියෝ මගේ පරිපථ අවුල් කරනවා. මූසලයෝ මේ ආපන්. භාගයක් ගැව්වම වදිනවා තමයි බල්ලෝ. තොට දැන් වැදිලා ඉන්නේ. අයියෝ නෑ යකෝ මම කියන්නේ බාගෙට වැදුනේ කියලා. අනේ මගේ වස්තු කැටේ මගේ අම්මා මෙන්න උම්මා මට පැහැදිලිව කියපන්. තොට බාගෙටද වැදුනේ වැදුනේ බාගෙටද? අයියෝ තෝ මාව පිස්සෙක් කරනවා. මම උදේ බාගයක් බිව්වට බාගෙක වෙරි ආවේ නෑ මට. යකෝ මට වැදුනේ බාගෙට. අයියෝ මට වැදුනේ නෑ බල්ලෝ. බල්ලා? ඉතින් බැල්ලි පැහැදිලිව කියන්න එපැයි. මං උඹට බල්ලා කිව්වම ඇයි උඹ මට බැල්ලි කිව්වේ? තෝ ස්ත්‍රීලිංගනේ ඒකයි. ඈ?